ඉතින් ඔන්න අදත් ආයුෂ බොහෝ වේවා කියලා අසාදරයෙන් පිළිගන්න IC Academy Code During මාලිකාවේ නැත්ත වස්තු සුපිරි වීඩියෝ එකක් එක්කයි. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම ඔයත් එක්ක කතා කරන්න ආවේ අපි කොහොමද Photoshop පාවිච්චි කරලා photography වලට ඒ කියන්නේ photo shoot එකක් කරලා ඉවරනට පස්සේ ඔයා දැකලා ඇති photographers දාන ඔයගොල්ලන්ගේ photo එකේ අඩිය ඔයගොල්ලන්ගේ watermark එක. ඉතින් watermark එකට ඔයගොල්ලන්ගේ logo එක වගේ තමයි. ඉතින් මේ විදිහට logo එකක් නැත්නම් watermark එකක් Photoshop වලින් design කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ටක් ගාලා යන් වීඩියෝ එකට මතක් කරනවා තාම channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතුපාට subscribe බටන් එක click කරලා දැන් අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් එහෙනම් අපි දැන් ටක් ගාලා යන් අපේ වීඩියෝ එකට. ඉතින් channel එක අලුත් කෙනෙක් නම් මම ඉස්සරහට වේලා දැන් යන් ටක් ගාලා අපේ intro එකට. ඔයාලා මුලින්ම Photoshop වලට page එකක් add කරගන්න ඕනේ මෙන්න මේ වැඩේ කරන්න. ඉතින් ඔයාලට ඒක පුළුවන් create new කියන tab එක එකපාරක් click හෝ දෙපාරක් click කරලා එතනින් එන page එකට යන්න. ඊට පස්සේ ඔතන තියෙන photo කියන tab එකට ගිහිල්ලා default Photoshop කියන එක දෙන්න ඕනේ. ඔය තියෙන උඩම තියෙන Photoshop page එක. ඒක උඩ right click කරලා හෝ double click කරගන්න. ඊට පස්සේ ඔන්න ඔය වගේ page එකක් අපිට open වෙනවා. ඊට පස්සේ ඔයා මෙන්න මෙතනින් යන්න ඕන ටෙස්ට් අපිට ටෙස්ට් ප්ලේ එකක් ඇඩ් කරගන්න. ඉතින් මේ ටෙස්ට් ප්ලේ එක ඇඩ් කරනවට බලන් කීබෝඩ් එකේ control එකයි T එකයි දෙකම එකපාර ප්‍රෙස් කරලා හෝ නැත්නම් අපිට tool tab එකකින් ගිහිල්ලත් ගන්න පුළුවන් ඔය T අකුර තියෙන icon එක click කරලා. ඉතින් ඊට පස්සේ ඔයාට ඕන නමක් උඩට type කරගන්න පුළුවන්. ඉතින් මමත් ඔය වගේ එකක් හදලා තියෙන Darck photography කියලා ඔයා දකින්න ඉතින් මගේ අර intro video එකේ එහෙම දාලා තිබ්බා. ඉතින් දැන් අපිට කරන් තියෙන්නේ කලර් එක වෙනස් කරගන්න ෆොන්ට් එකේ උඩ තියෙන කොටුවට ගිහිල්ලා කලර් එක මාරු කරගන්න හැකියාව තියෙනවා. හරි ඉතින් මම උතන දෙන්නේ Darck කියන Darck photography කියන එක. ඉතින් මම උතන Darck කියලා දැන් type කරගන්නවා. ඊට පස්සේ මම මෙතන control එකයි T එකයි දෙකම එකපාර press කරලා මේක resize කරගන්නවා. ඉතින් ඔන්න ඔය වගේ තව පොඩ්ඩක් ලොකු කරගන්නවා මේක. ඔන්න උතන ඔය විදිහට size පොඩ මේ resize කරගන්නවා. ඊට පස්සේ මේක මම drag and drop කරනවා මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ drag කරන් ඇවිල්ලා ඔන්න ඔතනින් right ලකුණ click කරලා මෙන්න මේ විදිහට මේක push down කරගෙන ඔන්න ඔය විදිහට ඔතනින් තියාගෙන ඉන්නවා. දැන් අපිට ඕනේ මෙන්න මේකේ front එක මාරු කරන්න. ඉතින් ඒකට හරිම ලේසි වැඩක් අපිට කරන් තියෙන්නේ ඕකට double click කරන්න ඕනේ. ඉතින් double click කරාට පස්සේ අපිට පුළුවන් අපේ අපි type කරපු ටික highlight වෙනා බලා ගන්න. ඊට පස්සේ ඔය උඩ තියෙන front tab එකට ගිහිල්ලා අපිට පුළුවන් අපි කැමති front එකක් දාගන්න. ඉතින් ඔයාට පුළුවන් Google එකේ ගිහිල්ලා search කරලා front එකක් download කරගන්න. ඔයා කැමති වර්ගයේ front Google එකේ තියෙන download කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට Photoshop එකෙන් අපිට දීලා තිබ්බ front එකක් මේකට add කරගත්තා. ඉතින් දැන් මම මෙතන type කරගන්න යන්නේ photography කියන එක. අපිට ඉතින් Darck විතර type කරලා මදිනේ. ඒ හින්දා අපි photography කියන එක type කරගමු. ඉතින් මම මේකත් control T press කරලා resize කරගෙන මෙන්න මේ Darck photography කියන එක තැනට ගෙනල්ලා drag කරගන්නවා. ඊට පස්සේ මේක මම හරි position එකකින් තියලා ඔන්න ඔය විදිහට මේක මේ විදිහට තියලා උඩ හරි ලකුණ click කරගන්නවා. ඉතින් මේකේ ඔයාලට පුළුවන් ඕනනම් front එක මාරු කරගන්න. ඉතින් මම තියෙන front එකම මේකට තියෙනවා. මම බැලුවේ මේකට හරියන photography කියන එකට හොඳ front එකක් තියෙනවා කියලා ඒත් නෑ. ඒකට හරියන ඉතින් මම ඒකම තියලා එතන හරිය ලකුණ click කරගන්නවා. ඊට පස්සේ අපිට තියෙන්නේ අපි කැමති ෆොටෝ එකක් මේකට ඇඩ් කරන්න. ඉතින් ඔයාලට මේකට ෆොටෝස් ඕනම් Google එකකින් උනත් ගන්න හැකියාව තියෙනවා. මම දැන් යනවා මගේ my file එකට ගිහලා ෆොටෝ එකක් අරගෙන. ඉතින් මම ඊට කලින් Google එකේ download කරගත්ත ෆොටෝස් තියෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද ෆොටෝ එකක් මේකට ඇඩ් කරන්න කියලා. ඉතින් මම ඊට කලින් download කරලා තියාගත්ත ඉතින් මට ගොඩක් ලේසි. ඉතින් ඔයාලට පුළුවන් download කරගන්න camera photos කියලා. ඉතින් ඔයාලා ගොඩක් download කරගන්නකොට camera background remove photo කියලා search කරනකොට ඔයාලට background remove කරපු photo එකක්ම add කරගන්න හැකියාව තියෙනවා. ඒක ගොඩක් ලේසි. එතකොට අපිට දැන් අපිට තියෙන eraser කියන tool එකට ගිහිල්ලා මේකේ background එක remove කරගන්න. ඉතින් ඒකට මම eraser tool එක උඩ එකපාරක් click කරන් ඉඳලා මෙන්න මේ වගේ magic eraser tool එක ගන්නවා. ඊට පස්සේ ඔය කොහේ හරි තැනක ඒක ගිහිල්ලා click කරනවා. අපිට ඕන තැන් වලට ගිහිල්ලා අපිට remove කරගන්න පුළුවන් වෙන්න.
ඉතින් ඔන්න ඔය විදිහට ටක් ගාලා මේක රිමූව් කරගන්න අපිට හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේ හැමතැනකම කොහරි වැරදුනොත් කන්ට්‍රෝල් එකයි ඉසෙට් එකයි ප්‍රෙස් කරලා ආයෙත් ඒක තිබ්බ විදිහට රීස්ටෝර් කරගන්න හැකියාව තියෙනවා. දැන් ඉතින් ඔයා මේක කැමති විදිහකට රීසයිස් කරගන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයාගේ මේක කියන්නේ මේ මම මේ දාන විදිහට ඔයා මේක අනුමාන කරලා ඔයාට කැමති විදිහට ඔයාගේ ආස විදිහට ඔයා එකක් හදාගන්න. ඉතින් මම කරන දේම කරන්න යන්න එපා. ඉතින් දැන් මට ඕනේ මේ ඉරේසර් ටූල් එක අරගෙන මේකේ භාගයක් පේන්න විදිහට භාගයක් පේන්නේ නැති විදිහට හදාගන්න. ඉතින් මම මේක මට ඕන තැන් ටික මෙන්න මේ විදිහට ඉරේසර් ටූල් එකෙන් අරන් මකනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේකට මම උඩ ටිකක් මේ විදිහට හිමීට මකා ගන්නම්. හරි ඉතින් මම දැන් මකලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේ ඔක්කොම ටික සිලෙක්ට් කරගන්න. ඉතින් මේ අන්තිම ටික මම කරගන්න එකපාර. ඉතින් ඕක ඉවරනට පස්සේ දැන් ඔයා තියෙන අපි අර සිලෙක්ට් කරන්නේ ෆයිල් ඔක්කොම කරගෙන ඉතින් එන්නේ මේ වගේ මෙතන සිලෙක්ට් කරගන්න තමයි දැන් අපිට තියෙන්නේ. මේ ඔක්කොම එකපාර සිලෙක්ට් කරගන්න ඕනේ. ඔන්න ඔය විදිහට සිලෙක්ට් කරගන්න වෙන්න මේ ආකාරයට සිලෙක්ට් කරගෙන ඊට පස්සේ ඔයාගේ කීබෝඩ් එකේ control එකයි G එකයි දෙකම එකපාර ප්‍රෙස් කරලා මේක group කරගන්න ඕනේ. group කරලා මේක ඔයා මේක rename කරගන්න logo කියලා. ඉතින් මම මෙන්න ඉතින් මේක logo කියලා දැන් rename කරගන්නවා. ඊට පස්සේ දැන් අපි මේක උඩ ඔහොමම තියලා මේක අර page එක අපි දාගත්ත page එකේදී සුදු පාට A4 කොලේ වගේ තියෙන්නේ. අන්න A4 කොලේ layer උඩට ගිහිල්ලා double click කරගන්න ඕනේ. ඒක blending option වලට යන්න. ඉතින් මම මේ lock එක unlock කරගෙන blending option වලට යනවා. ඊට පස්සේ ඔයාලා පුළුවන් උතර බලාගෙන opacity කියලා එකක් තියෙනවා. ඉතින් ඒක ඔය උඩම තියෙන opacity තියෙන එක ඔයාලා පේන ඇති මම දැන් මෙතනින් අඩු වැඩි කරනවා. ඒක ඔයා අඩුම කරගන්න ඕනේ. ඉතින් ඔයාට ඒක ඔතනින් කරන්නත් හැකියාව තියෙනවා. නැත්නම් අපිට අර layers තියෙන තනින් ගිහලා උනත් කරන්න හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ඔන්න ඔතන opacity කියන එක අඩු කරන්නත් හැකියාව තියෙනවා. ඉතින් දැන් තියෙන අපිට control එකයි S එකයි දෙකම එකපාර press කරලා මේක save කරගන්න. ඉතින් මම මෙන්න විදිහට මේක save කරගන්න PSP file එකක් විදිහට ඔයාට මේක JPG ඒ වගේම PNG ඒ වගේම PSD PDF ඕන විදිහකට මේක save කරන්න හැකියාව තියෙනවා. ඉතින් මම මේක PSD ෆයිල් එකක් විදිහටම තියා ගන්නවා. ඒකට මට ගොඩක් ලේසි මගේ logo එක add කරන්න මගේ photo එකකට. ඉතින් මම මේක දැන් desktop එකේ වෙන විදිහට save කරගන්නවා. save button එක click කරලා. ඉතින් අපි දැන් කරන්න යන්නේ අපි මේකට අපි දැන් logo එක දාලා බලන්න යන්නේ photo එකක් add කරලා. අපි දැන් බලමු කොහොමද photo එකට logo එක දාන්න පෙන්නන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට දාගත්ත logo එක ඔයා control එකයි C එකයි දෙකම එකපාර press කරලා මේක copy කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මොකක් හරි ෆොටෝ එකක් තියෙනවා නම් my file එකට හෝ ඔයාගේ disk එකට ගිහිල්ලා ඒ ෆොටෝ එක මෙතනට drag කරන්න ඕනේ. ඉතින් drag කරලා මෙතන ඔයා ඇවිල්ලා ඔන්න ඔය උතන තියෙන උඩ layer එකකින් drop කරන්න ඕනේ මේක. ඊට පස්සේ මේ ෆොටෝ එක add වුණාට පස්සේ අපිට කරන්න තියෙන්නේ තාම මේ ෆොටෝ එක add වෙනවා මේකට. ඉතින් ඔන්න ඔය ෆොටෝ එක add වුණාට පස්සේ අපිට තියෙන්නේ control එකයි V එකයි දෙකම එකපාර press කරලා අපේ logo එකනේ මේකට add කරන්න. ඉතින් මම දැන් මෙන්න මේ විදිහට මේක control එකයි C එකයි දෙකම press කරලා copy කරගත්තා. දැන් අපි යන් ෆොටෝ එකට අපේ අහපැත්තේ ෆොටෝ එකට ඔන්න ඔය විදිහට මම ෆොටෝ එකට ගිහිල්ලා දැන් control එකයි V එකයි දෙකම එකපාර press කරලා මේක paste කරගන්න. ඉතින් ඔයාලා බලන්න ඔන්න ඔය වගේ බලන්න. ඉතින් අපිට දැන් තියෙන්නේ මේක ඔක්කොම එකපාර අල්ලලා ඒ කියන්නේ අපි ඔක්කොම select කරලා අපි මේක දැන් minimize කරගෙන මේක resize කරගන්න ඕනේ. ඉතින් මේක මම මට ඕන size එක resize කරලා මට ඕන තැනට ගිහලා මේක position කරනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක ඔයා කැමති තැනකට ගිහලා තියාගන්න. ඉතින් එතකොට ඔයාලට දැන් ඔයාලට පේනදී අපි අර දකින්න photography watermark එකක් විදිහට මේකක් තියෙනවා. ඉතින් අපි වීඩියෝ එකෙන් අද කතා කරේ මෙන්න මේ විදිහට අපි කොහොමද Photoshop වලින් logo එකක් හදාගන්නේ කියලා නැත්නම් මේ watermark එක කියලා ඉතින් එන්නේ විදිහට watermark එක ඩිසයින් කරගන්න කියලා. ඉතින් වීඩියෝ එකේ අවසානයේ තමයි දැන් ඉතුරුලා ඉන්නේ. මතක් කරනවා තාම channel එක subscribe කරලා නැත්නම් පාලා හින්න අතුවට subscribe button එක click කරලා දැම්ම subscribe කරලා අනිත් එක එකතු වෙන්න. ඒ වගේම තාම අපේ වීඩියෝ like එක add කරලා නැත්නම් නිල් පාට like button එක click කරලා දැම්ම මේ වීඩියෝ like එක add කරන්න.
ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න තව වගේ යාළුවෝ ඇති. ඉතින් එයාලට අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එයාලට මේක හොඳ වැදගත් වීඩියෝ එකක් වේවි. එහෙනම් අපි තවද සරුතු වීඩියෝ එකකින් හමු. ඔයාලා සුබ දවසක්.